සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම මගේ YouTube channel එකට. අද අපි යන්නේ අලගල්ල කන්ද නගින්න මවනැල්ල දිස්ත්‍රික්කේ පිහිටලා තියෙන අඩි 3700 ක විතර උස කන්දක්. වෙලා උදේ 8:00යි තාමත් බයික් එක යන ගමන් ඉන්නේ. මේ ගමන්ට මාත් එක්ක තව යාළුවෙක් එන්න හිටියා. නමුත් එයාට වෙන්නේ නැහැ. ඒ නිසා මට අද තනියම තමයි මේ හයික් එක කරන්න වෙන්නේ. ඉතින් ආදරෙන් මතක් කරන වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා. එහෙනම් අපි කඳු පාමුලදී හමු වෙමු. ඉතින් ප්‍රධාන පාරෙන් අතුරු පාරට දාලා අලගල්ල කන්ද පැත්තට පුංචි දුරක් යනකොට අපිට කෝච්චි පාර හම්බ වෙනවා කොළඹ නුවර. ළඟම ට්‍රේන් එකක් එන සද්දයක් වෙන නිසා මම පුංචිලා බලාගෙන හිටියා ට්‍රේන් එක එනකන්. අවශ්‍ය නම් අපිට ට්‍රේන් එකේ උනත් එන්න පුළුවන්. ඇවිල්ලා ගංගොඩ ස්ටේෂන් එක මෙතන එහා පැත්තේ තියෙනවා. ස්ටේෂන් එකෙන් බහලා ටික දුරක් පයින් යන්න ඕන කන්ද ගාවට. කන්ද පාමුල තියෙන ගෙදර ළඟට කොහොම හරි මට 8:45 වගේ වෙනකොට එන්න පුළුවන් වුණා. ගොඩක් අලගල්ල යන මෙහෙ තමයි වාහන දාලා යන්නේ. ඉතින් මාත් බයිසිකලේ දාලා හෙල්මට් ජැකට් එහෙම ගේ ඇතුළේ තිබ්බා. ඉතින් ගමනට අවශ්‍ය බඩු මුට්ටු ටික මම දාගත්තා බෑග් එකට. වතුර බෝතල් දෙකකුයි. උඩ වතුර නැහැ කිව්වා. ඒ නිසා වතුර බෝතල් දෙකකුයි මගේ කැමරා එක ඊට පස්සේ ඩ්‍රෝන් එක ඒ වගේ දේවල් ටික දාගෙන උඩට යන්න තමයි හදන්නේ. අපි යන ගමන පටන් ගමු. ගයිස් ඉතින් කොහෙ ගියත් අඩුවක් වෙන්නේ නැහැ. බල්ලෙක් නම් ඉන්නවමයි. යාළුවෙක් සෙට් වුණා. මෙයා ඉන්නේ මේ පාරේ තියෙන අන්තිම ගෙදර. මෙතනින් එහාට ආයේ ගෙවල් නැහැ. ඉතින් තනියම යමක් තියෙන්නේ. සෑහෙන දුර ඇවිල්ලා ඉන්නේ. කන්ද මුදුන පේනවා දැන්. මම හිතන්නේ ආවා වගේ තව 3ක් විතර යන්න තියෙනවා. ඒ වගේම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා තාදරෙන් මතක් කරනවා. ඉතින් හොඳම සීන් එක තමයි යාළුවනේ පල්ලෙහිට බලු පැටිය මාත් එක්ක දැන් ඇවිල්ලා ඉන්නවා මගටම. මං හිතන්නේ එයාත් මාත් එක්ක උඩට යනවා වගේ හදන්නේ. එයාත් ඉන්න තනියකුත් නෑ මට. හොඳයි. අපි ගිහිල්ලා බලමු. ඉතින් ඔන්න තවත් පැය භාගයක විතර හයික් එකකින් පස්සේ ගල පටන් ගන්න තැනට ආවා. මෙතනින් නම් තමයි ගල පටන් ගන්නෙ. ගොඩක් ගහලා තියෙනවා. ගිනි තැබීමේ වලකින් සහ යලි ගස්වල දමන්න එපා කියලා. ලස්සන පරිසරය අපි ආරක්ෂා කරගන්න ඕනේ. ඉතින් මම මෙතන ඉඳන් නගින්න පටන් ගන්නවා දැන්. අපි බලමු උඩ ලස්සන කොහොමද කියලා. ඉතින් මෙතන ඉඳන් තමයි අපි නගින්න පටන් ගන්න. පොඩි උඩක නැගලා ඉන්නේ මම. ඔයාලට පේනවා ඇති මාරම ලස්සන view එකක් තියෙන්නේ. ගලේ බෑවුම ඒ වගේම පොඩි පොඩි තනකොළ වැවිලා මාරම ලස්සනයි. ඉතින් පල්ලෙහා නම් පේන්නේ නැහැ. ගස් වලට කවර් වෙලා තියෙන්නේ. උඩ පැත්තට මාරම ලස්සනයි. අපේ බලු යාළුවෝ ඉන්න පැත්තකින් මාත් එක්ක උඩටම යයි වගේ යා. කොන්ක්‍රීට් පඩි තියෙන නිසා මේ හරිය නගින්න ලේසි. ඉතින් අතන බෝඩ් එක ගාන ඉඳන් සෑහෙන උඩට නැග්ගා මීටර් 100ක් විතර මම හිතන්නේ. මාර මහන්සි පොඩ්ඩක් ඉඳගත්ත පඩි එක වතුර ටික පීලා යන්න. බව් යාළුවෝත් ඉන්න උඩ. මම හිතන්නේ යාට නිින්ද ගිහිල්ලාද කොහෙද? පොඩ්ඩක් අවුවසරයි. හිමීට උඩ නගිමු. ඉතින් යාළුවනේ මාර ලස්සනයි. ගලේ භාගයක් නැගලත් ඔයාලට පේනවා view එක. වලාකුළු වල ගෑවි නොගෑවෙනවා වගේ මාරම ෆීලිං එකක් තියෙන්නේ. පට්ටම ලස්සන ඇත්තටම. අලගල්ල ඇවිල්ලා නැත්නම් house sad තමයි කියන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. මාවනැල්ල පැත්ත තමයි අර පේන්නේ. උතුම් කන්දත් මට පේනවා ඔන්න ඉස්සරහින්. වලාකුළුත් එක්ක මාරම ලස්සනක් තියෙන්නේ. දැන් නම් ඉක්මනට උඩට යන්න ඕන. මොකද මේ හරි රත් වෙනවා ඇත්තටම. ඉරෙලිය වැඩි. එවනක්වත් නැහැ ඉන්න. ඒ නිසා නගිමු අපි ඉක්මනට උඩට. මේ ගලේ භාගයක් විතර නැගලා ඉන්නේ. මම පෙන්වන්න ඔයාලට මං ඉන්න තැන මාරම ලස්සනයි. මේක ඩ්‍රෝන් එකෙන් ගත්ත ෂොට් එකක්. ඔයාලා බලන්න.
ඉතින් guys මං ඉන්නේ ගොඩක් උඩ තැනක. ඒ වගේම මෙතන පොඩ්ඩක් බෑවුම වැඩි. තනිකර ගලේ යන්න තියෙන පොඩ්ඩක්. පොඩි දුරක් යන්න තියෙන්නේ. ඒ වුණාට බෑවුම වැඩි නිසා පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. මම මේ ගල් එහෙම අල්ලගෙන මෙතන යන්නේ. හුලඟක් තියෙන අය වගේම අවදානමක් ගන්න ඕනේ නැති නිසා මම පොඩ්ඩක් ගල් එහෙම අල්ලගෙන මෙතන යනවා. ඔයාලා උනත් එනවා නම් මෙතනින් යනකොට පොඩ්ඩක් පරිස්සම් වෙන්න. මේ ගල මැද හරිය තියෙන්නේ. ඒ වගේම වැටුනොත් එහෙම පල්ලේ නතර වෙන්න තැනක් නැහැ. පල්ලටම වැටෙනවා. ඉස්සලම යනවා. view එක නම් මාරම ලස්සනයි. perfect view එකක් තියෙන්නේ. ඉතින් අපි දිගටම නගිමු උඩට. මොකද වෙන්නේ කියලා බලන්න. ඉතින් දැන් නම් ගොඩක් ළඟයි ගල් පොත්තට. අපි ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. පට්ට මහන්සි. ඒ වගේම මාරු උද්‍යෝගයක් තියෙන්නේ. Let's go. Finally එන්න මේ විදිහට මම කන්ද මුදුනට ආවා. ඔයාලට පේනවා චෛත්‍ය කොත පේනවා ලාවට ගහ ඇතුලේ. මාරම ලස්සනයි. මාරු උද්‍යෝගයෙන් හිටියේ. පට්ටම සතුටුයි. ඉතින් ඔය විදිහට යන්න ඕනේ. වන පඳුරු ටිකෙන්. ඉස්සරහට ගිහිල්ලා බලමු. ස්කිප් කරනවා වීඩියෝ එක පොඩ්ඩක්. ඉතින් පැය 4ක විතර හයික් එකකින් පස්සේ මම උඩට ආව කොහොම හරි තනියම ආවේ. මාරම සතුටුයි, මාරම පුළඟයි. ඒ නිසා ගමන් මානසික නැති වුණා ඉක්මනට. ඉතින් මේ තමයි යාළුවනේ අලගල්ල. ඔයාලා බලා ගන්න. මාරම ලස්සනයි. මාරම view එකක් තියෙන උඩට. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක මම තනියම තමයි කරේ. ඔයාලා දකින්න ඇති. ඉතින් ගොඩක් මහන්සි. ඒ වගේම ඔයාලගේ සපෝට් එක මම බලාපොරොත්තු වෙනවා තව වීඩියෝ කරන්න ඉස්සරහට. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ජය වේවා.